ඔක්කොටම සුබ දවසක්. මං ඔයන් ඉස්දු වංගුව.com ෆෝරම් එකේ ඇඩ්මින්. හරි. ඔයාලා බලනවා ඇති මේකේ මාතෘකාව තිබ්බේ ටයිටල් එක තිබ්බේ යාළුවෝ ඕන කෙනෙක්ගේ කම්පියුටර් එකට ගේමක් දෙමු කියලා. හරි, ඉතින් සමහරු බයින්න පුළුවන්, අවුලක් නෑ. මං ඒක දන්නවා සමහරු බයිනි මඩ ගහයි. හරි, දැන් මං කියන්නම් මොකද්ද කියලා කේස් එක. ඔයාලා ලොග් වෙන්න www.wanguwa.com. ඕක තමයි ෆෝරම් එක. ඔයාලට ඒකට ගියන් පස්සේ මේ විදිහේ පේජ් එකක් ලෝඩ් වෙයි. ඊට පස්සේ පොඩ්ඩක් ඉන්න. මේ විදිහට තමයි පේජ් එක ලෝඩ් වෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා login with Facebook register. මේ දෙකෙන් Facebook එකෙන් හරි ඩිෆෝල්ට් රෙජිස්ටර් වෙලා හරි කොහොම හරි පුළුවන් ඔයාලට මේක රෙජිස්ටර් වෙන්න. ඔයාලට මේ ෆෝරම් එකට ආවොත් wanguwa.com එකට ආවොත් දැනගන්න පුළුවන් සොෆ්ට්වෙයාර් කෑලි ගැන, හැකින් කියන්නේ මොනවද, ඔන්ලයින් මනි සල්ලි හොයන හැටි, networking, computer hardware, Android iOS වගේ ඒවා. එතකොට graphic design, 3D model, IT ඉස්කෝලේ IT subject එකට ඒ වගේ ඒවා අහගන්න පුළුවන්. ප්‍රෝග්‍රෑම් කරන හැටි, C hash, HTML, PHP, Java ඒ වගේ ඕන එකක් කම්පියුටර් කෝඩින් ඕන එකක් ගැන මේකෙදි අහගන්න පුළුවන්. තව ඔයාලට කමියුනිටි එකක් විදියට චැට් ඔක්කොම තියෙනවා මේකේ. මං ඔයාලට ආරාධනා කරනවා එන්න එක්කහු වෙලා අත්වැල් බැඳගන්න wanguwa.com එක්ක. ඉතින් අපේ wanguwa.com staff එකේ අයිඩියා එක තමයි මේ ලංකාවේ හොඳම කමියුනිටි ෆෝරම් එක කරන්න. ඔයකට ඕන ඔයාලා සහයෝගය විතරයි. ඉතින් මං ආයෙ සැරයක් කියනවා මේ පුළුවන් තරම් මේක ෂෙයා කරන්න. ෂෙයා කරලා ඔයාලා යාළුවන්වත් දැනුවත් කරන්න. ඒ වගේම කියන්න ඕන අපේ පේජ් එක wanguwa කියලා සර්ච් කරන්න. එතකොට එනවා wanguwa.com නොදන්නා දේ දන්න සිංහලෙන් දැනගන්න. හරි. මේ විදිහට යන ලයික් නම් 225යි. මේකටත් ලයික් එකක් දාලා මේ මෙතෙන් තියෙනවා අපි පෝස්ට් කරලා. පුළුවන් නම් ඒ පෝස්ට් ෂෙයා කරන්න පුළුවන් තරම්. ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනම් facebook.com/uvinisirindu1 කියලා ටයිප් කරලා එන්ටර් ඔබන්න URL එකට. නැත්තම් මේ විදිහට යූසර් නේම් එක සර්ච් කරන්න උවිනිසිරින්දු කියලා. එතකොට එනවා. හරි. ඔය ටික තමයි මට කියන්න තියෙන්නේ. ඒ වගේම කියන්න ඕන ඔයාලා මේකෙන් අහන ඕනම ප්‍රශ්නයකට අපි උත්තර දෙන්න ලෑස්ති. ඒ වගේම ඔයාලා දන්න දේත් අනිත් යාළුවන්ට කියා දෙන්න මෙතෙන්ට ඇවිල්ලා සෙට් වෙන්න. මොකද ඔයාලා දන්න දේ කියලා දුන්නේ කියලා කාටවත් හානියක් වෙන්නේ නෑ. ඒ වගේම කියන්න ඕන මේකේ ඔයාලා ඔය හැකින් ටූල්ස් අනම් මනම් දානකොට අනිවාර්යෙන් වෛරස් ස්කෑන් එකක් කරලා දාන්න ඒ ටූල්ස්. virustotal.com කියන එකට යන්න. virustotal.com එකට ගිහිල්ලා ඔයාලා මෙතන ෆයිල් එක අප්ලෝඩ් කරලා නැත්නම් ඔය Dropbox Mediafire වගේ ඒවට අප්ලෝඩ් කරනවා නම් ලින්ක් එක දීලා ස්කෑන් it කියලා ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් අරන් මේකට දාන්න. ඒ වගේම කියන්න ඕන මේකට කොහොමද කියලා මේ ගොඩක් අය දන්නේ නෑ, මොකද ලංකාවේ වැඩි හරියක් තියෙන්නේ වෑන්ලා ෆෝරම්. ඉතින් අපි හිතුවා අලුත් විදියකට කරන්න ඕන නිසා MyBB වගේ සොෆ්ට්වෙයාර් එකක් යූස් කරන්න. හරි. ඉතින් සමහරුන්ට නම් මේක නිකන් අඳුන් කුඳුන් වගේ ඇති මේ MyBB කිව්වහම. මෙහෙමයි මේකේ ඩිස්කෂන් එකක් ක්වෙස්චන් එකක් අහන්නේ. ප්‍රශ්නයක් ගැටලුවක් අහන්නේ මේ දන්න දේ කියලා දෙන්නේ. ඔයාලට දැන් අපි හිතමු සාමාන්‍යයෙන් ඔයාලට. Java language එක ගැන මොකක් හරි ගැටලුවක් තියෙයි හරි මොකක් හරි තියෙයි කියලා කියලා දෙන්න හරි. ඒ Java language ඕන ඒක උඩ ක්ලික් කරන්න. දැන් ඔයාලට ඕන නම් PHP, HTML, Java ඕන එක. හරි. දැන් මට ඕන Java language එක ගැන ප්‍රශ්නයක් අහන්න. Sorry. ඒකට ගියන් පස්සේ මෙතන තියෙනවා new thread කියලා. ඒක ක්ලික් කරන්න. නැත්නම් ඔයාලට පුළුවන් මේ යටින්ම තියෙන forum jump කියලා ඒකෙන් පුළුවන්. ඒ පාර මේ thread subject එක කියන එකට ඔයාලට ඕන ගැටලුවේ මාතෘකාව හරි ඔයා කියලා දෙන්න යන එකේ මාතෘකාව හරි දාන්න. මම මෙතන කරන්නේ Java කියන්නේ මොකක්ද? මම මේ ඔයාලට උදාහරණයක් විදියට පෙන්නන්නේ. මෙතනින් ඔයාලට ඕන නම් පෝස්ට් අයිකන් එකක් තෝරගන්න ඔයාලට ඕන එක. මම මේක තෝරගන්නවා සාමාන්‍යයෙන් මේ මාතෘකාවට හරියන විදියට. ඊට පස්සේ මම මෙතන ටයිප් කරනවා යාළුවනේ මට දැනගන්න ඕන Java කියන්නේ මොකක්ද කියලා. හරි, මම ඔහොම දාලා මෙතන මොකක් හරි මට ඕන ස්මයිල් එකක් දානවා, ඇඩ් කරනවා. ඊට පස්සේ ඔයාලට ඕන සිග්නේචර් එක ඔයාලා ලස්සන වගේ කොහොම මොකක් හරි එකක් දාන්න පුළුවන්. පෝල් එකක් එහෙම ඡන්ද විමසුම් වගේ මොකක් හරි ඔය වෝට් කරන්න හදන්න පුළුවන් මෙතනින්. ඔයාලට තව attachment file, text file, PHP ඕන ෆයිල් එකක් මේකෙන් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාලට ඒ ටික කරගෙන ඒ ටික තමයි මේකේ තියෙන බේසික් ටික. ඊට පස්සේ පෝස්ට් ත්‍රෙඩ් කියන එක දාන්න. හරි. ඒක දැම්මෙන් පස්සේ මේ විදියට වැටෙනවා. Thank you, thread has been posted. එහෙම කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයාලා ඒ පෝස්ට් එකට කෙලින්ම රිඩිරෙක්ට් වෙනවා. මේ වගේ පෙන්නනවා ඔයාලා දාපු එකක්. දැන් මේ තියෙන මං දාපු එක මට දැනගන්න ඕන මොකද්ද කියලා. හරි. ඉතින් මං ඔයාලගෙන් ඉල්ලනවා ලොකු උදව්වක් විදියට අපිට කරන මේ mango.com පුළුවන් තරම් ඔයාලා Facebook වල ෂෙයා කරන්න, දන්න යාළුවන්ට කියන්න. මේකෙන් හැකින් ගැන ඔය කම්පියුටර් ගැන විතරක් නෙමෙයි, ඔයාලගේ ඉස්කෝලේ සබ්ජෙක්ට් වල ප්‍රශ්න ඕන එකක් අහන්න පුළුවන්, කියලා දෙන්න පුළුවන්, කිසි ගැටලුවක් නෑ. හරි. ඉතින් එහෙනම් මට මේක තමයි කියන්න ඕන. ඒ ටික තමයි. ඔයාලා බයින්න පුළුවන්, ඒක අවුලක් නෑ. මම මේ ඔක්කොම බාර ගන්න ලෑස්ති. හරි. ඒක බලාගෙන තමයි මම මේක දැම්මේ. අවුලක් නෑ. බෑනලා ඕන කුණු ගොඩක් ඕන කෙල කැසලක් දාලා යන්න. හරි. ඔක්කොටම සුබ දවසක්. wango.com වලට එකට ගිහිල්ලා ජොයින් වෙලා අපිට සපෝට් එකක් දෙන්න. ඕකේ..